ඔව්. නතර නතර. කොහෙද යන්නේ දෙන්න හෙල්මටුත් නැතුව? අපි ගෙදර යනවා සර්. මෙතන ගෙදර තියෙන්නේ. මේ මෙතන ගෙදර තියෙන්නේ. මේ බයික් එක අන්රෙජිස්ටර් නේ? නෑ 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 සර්. මේක අන්රෙජිස්ටර් නෑ, මේ CBR එක. මේ නම්බර් ප්ලේට් එකත් තියෙනවනේ. ඔව්. අයිතිකාරයා අයිඩෙන්ටි එක. ආ සර්. මේ ඔයාගේ ID එකනේ. ඉතින් මමනේ අයිතිකාරයා. ඔයාගේ එක නෙමෙයි, මේකේ කලින් අයිතිකාරයාගේ දෙනවා. කලින් අයිතිකාරයාගේ ID එක මම කොහොමද සර් දන්නේ? දන්නේ නෑ, දැනගන්න ඉන්න බෑකෝ. මේ වගේ බයික් එකක් පදිනවා නම් ඒවා දේවල් දැනගන්න ඕන. කොහෙන්ද ගෙනාවේ? මේක ජපන් වලින් ඉම්පෝට් කරේ. ඒතර කොහොමද ගෙනාවේ? කොහෙන්ද ගෙනාවේ? නැවේ. ආ, උඹලා ඉරානේ නැවකින් තමයි නං ගේන්න ඇත්තේ. නැවේ අංකෙ දිහා. නැවේ නම් මම කොහොමද දන්නේ? මේ මම ඒවා දන්නේ නෑ. මට මෙතනට එන්න මේ අපි ගත්ත මේ අපි දන්නේ නෑ මම මේ දෙවෙනි අයිතිකාරයාද කොහෙද මම? යකෝ බයික් එකක් පදිද්දි ඒ වගේ දේවල් දැනගන්න ඉන්න ඕන. නැත්තම් මේක අපිට පොලිසියට ගෙනියන්න පුළුවන්. ඔයා කොහොමද මේක අරන් යන්නේ කියන්නකෝ එහෙම මේ දුක් මාසෙ හම්බ කරලා මේ ගත්ත සල්ලි වලින්. කවුද මුන්? නෑ නෑ හරි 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 සර්, පොඩ පොඩ පොඩ. අනේ අනේ සර්, එහෙම කරන්න එපා සර්. සර් මේ අපි කොල්ලෝනේ සර්, දැන් මේ අපි රෙජිස්ටර් තමයි. ඒ සර් කලර් එකේ පොඩි අවුලක් තියෙනවා. අනේ සර් මුකුත් කරන්න එපා සර්. හරි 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 කොල්ලෝනේ. අපිටත් ඔය කාලේ ඔය වගේ තිබ්බා. හරි බලයි බලයි බලයි. සර් බොහොම ස්තුතියි. සර් බොහොම ස්තුතියි සර්, මේ කරන උදව්ව කවදාවත් අමතක කරන්නේ නෑ සර්. මේ ප්‍රශ්නයක් වෙන එකක් නෑ නේ, ඉස්සරහ පාරේ පොලිසිය හිටියොත්. ඉස්සර පොලිසියද? බය වෙන්න එපා බලයන් මක් කරනවා මට කෝල් එකක් දියා. මගේ නම්බර්. ආ අවුලක් නෑ සර්, එන නම්බර් එක දෙන්න. මේ ඒක නෙවෙයි මල්ලි, මේ මං ෆොටෝ එකක් ගහලා පොඩි වටයක් පදිලා අවුලක් නැද්ද? ආ පිස්සුද සර්, අවුලක් නෑ. සර් පදින්න ඕනේ තරම්. හරි සර්, ඔමින් ඔමින් මං ලස්සන ෆොටෝ එකක් ගහලා දෙන්නම්. සර් මං කතා කරේ. කවුද මේ? යාපනයේ OS. දැන් අපිට යන්න දෙන්න. මං උඹට කිව්වනේ මචං ඇත්ත ලොකු කේස් නෙවෙයි කියලා. නෑ. නෑ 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 ආච්චි නෑ.